ගෙවුණු කාලේ ටික්ටොක් ඇතුළු සමාජ මාධ්‍ය සියල්ල කැළඹවූ කලාත්මක ටික්ටොක් එක මතක ඇති. ක්‍රිකට් වලට ආස අය වගේම නැති අයත් දන්න තිසර පෙරේරා හෙවත් පැන්ඩා යළි විවාහ වූයේ ජනප්‍රිය රංගන ශිල්පිනියක වන ටනාෂා හතරසිංහගේ නැගණිය සමගයි. ඒ නිශී හතරසිංහ. දෙදෙනාම පෙර අසාර්ථක විවාහයන් වලින් වෙන් වූ අය. නිශි හතරසිංහ ගැන කතා කරද්දී මුලින්ම සමාජ මාධ්‍යවල වෛරල් වුණු මේ ඡායාරූපය මතක ඇති. ඉන්පසු ඇය ගැන ලොකු කතාබහක් ඇති වූයේ ඇයගේ පෙර විවාහයේ සැමියා වූ ජනප්‍රිය ජ්‍යෙෂ්ඨ රංගන ශිල්පී කමල් අද්දරආරච්චිගේ පුත් රයන් සමග විවාහයත් සමගයි. ඒ 2022 වර්ෂයේ පැවති අති උත්කර්ෂවත් විවාහ උත්සවයත් සමගයි. තිසර සමග නිශී ගැන කලාත්මගේ වෛරල් වුණු ටික්ටොක් වීඩියෝ කමෙන්ට්ස් නිසා රටම දැනගත් මේ සම්බන්ධය 2025 අප්‍රේල් මාසයේ විවාහ ගිවිස ගැනීමත් සමග අලුත් වුණා. ඔවුන් දෙදෙනා එක වහලක් යටට පදිංචියට ගිය බවට සනාථ කරමින් දෙදෙනාම වෙන වෙනම සමාජ මාධ්‍යවල මෙවැනි ඡායාරූප පළ කළා. දැන් රයන් අද්දරආරච්චිටත් තමන්ගේ පෙම්වතිය එක්ක අලුත් ගමනක් ආරම්භ කරලා තියෙනවා. ඇයත් ජනප්‍රිය රංගන ශිල්පිනියක්.